ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ චෙෆ් කලු YouTube channel එකට. ඔන්න එනම් අපි අද සුපිරි තරුපය පැස්ට් එකක් තමයි හදන්නේ. එහෙනම් වැඩි කතා නැතුව බලමු අපි පැස්ට් එකට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මෙතන තඹගත්ත පැස්ට් තියෙනවා. මම මේ පැස්ට් එකට පැස්ට් වර්ග දෙකක් හොලං කරලා තමයි තඹගත්තේ. ඉතින් අනිවාර්යයෙන්ම කියන්න ඕනේ පැස්ට් තඹද්දී මේකට ඇස්ට්‍රා ටිකක් දාන්න ඕනේ. ඒ වගේම ලුණු. ඒ ඇස්ට්‍රා දානකොට මේක වෙන වෙනම අපිට ගන්න පුළුවන්. සෝයස් කරල් දෙකක් තියෙන කොටු කපලා තමන්ට අවශ්‍ය නම් මේක තෙල් දාලා සෝටේ කරගන්න පුළුවන්. නැත්නම් ඉතින් හදන වෙලාවට මේක තෙලෙන් සෝටේ කරගන්න පුළුවන්. ඒ වගේම චිකන් ග්‍රෑම් 75ක් විතර තියෙනවා. ඒකත් ලුණු ගම්මිරිස් දාලා සීසන් කරලා සෝතේ කරලා තියෙන්නේ. ඒ වගේම හින්න කපාගත්ත කැරට් තියෙනවා. ලීක්ස් තියෙනවා. ඉඟුරු චොප් කරගත්ත සෙල්වෙරි තියෙනවා. බීලුණු චොප් කරගත්ත සුදුලුණු ඔම්මිරිස් ඒ වගේම බිත්තර ගම්මිරිස් ලුණු කෑලි මිරිස් සුප් පවුඩර් ඇස්ට්‍රා සෙසමි ඔයිල් තියෙනවා. ඒ වගේම ඔයිස්ටර් සෝස් සහ සෝයා සෝස් තියෙනවා. මුලින්ම අපි ඇස්ට්‍රා එකතු කර ගන්නවා. මුලින්ම අපි සෝස් ටික fry කර ගන්න ඕනේ. ඔන්න දැන් සෝස් ටික හොඳට fry වෙලා තියෙන්නේ. අපි ඒකට chop කරගත්ත සුදුලුණු දානවා. ඊළඟට chop කරගත්ත බීලුණු සෙල්ලරි chop කරගත්ත ඉඟුරු අම්මිරි ස්වාපයක් ඔන්න දැන් ඉතින් ඊළඟට මම බිත්තර ටික කවලම් කරන්න යන්නේ. මේ සෝස් ටික මෙන්න මේ විදිහට ටිකක් ඈඩ් කර ගන්නවා. බිත්තර දෙකක් මේ වගේ එකතු කර ගන්නවා. නමුත් මම මේක කඩා ගන්න නැහැ. මෙන්න මේ වගේ තියා ගන්න ඕනේ. ඊට පස්සේ පොඩි ළමයි හිම ගොඩක් ආසයි ටිකක් බිත්තර කෑල්ල ටිකක් ලොකුට තියෙනවා නම් පොඩ්ඩක් මේක හයි වුණාට පස්සේ කඩා ගමු. ඊළඟට අපි බිත්තර උඩරම ගම්මිරිස් ස්වල්පයක් දා ගන්නවා. ඊළඟට කෑලි මිරිස් ටිකක් සුප් පවුඩර් මේකටම කවලම් කර ගන්නවා. මේ දාපු සුප් එකට හොඳට පොඩි කර ගන්න ඕනේ. ඊට පස්සේ මම බිත්තරේ හොඳට කඩා ගන්නවා ඒත් එක්කම. මෙන්න මේ විදිහට ලොකු කැට හිටින්න තමයි අපි හදාගන්නේ. ඊළඟට අපි මේකට fry කරගත්ත චිකන් ටික එකතු කර ගන්නවා. ඊළඟට තමන්ගේ රස අනුව ලුණු ස්වල්පයක් එකතු කර ගන්න පුළුවන්. ඔන්න මම දැන් තමයි කැරට් ටික එකතු කරගන්නේ. මොකද මුලින් දැම්ම නම් මේකේ කලාත්මක භාවය නැති වෙලා යනවා. පාට අපි රැක ගන්න තමයි මේක පසුව දාන්නේ. ඔන්න දැන් මම මේකට පැස්ට් ටික එකතු කර ගන්නවා. ඊළඟට සෝයා සෝස් එකතු කර ගන්නවා. සෝයා සෝස් හැඳි 3ක් විතර දාන්න පුළුවන්. ඊළඟට ඔයිස්ටර් සෝස්. මේ හැම දෙයක්ම තමන්ගේ රස අනුව තමන්ට තේරෙනවා මේක මෙහෙම දැම්මොත් හොඳයි කියලා. දැන් මම මේක හොඳින් කවලම් කර ගන්නවා.
අන්තිමටම ලීස්ට් එක එකතු කරගන්නවා. ලීස්ට් එක ගොඩක් මෑෂ් වෙන්න දෙන්නේ නැහැ. මම දැන් මේකට සෙසමි ඔයිල් බිංදු කිහිපයක් එකතු කරගන්නවා. මොකද සෙසමි ඔයිල් වලින් තමයි සුවඳ රසය ගොඩක්ම එන්නේ. ඉතින් වැඩි දාන්න එපා. බිංදු දෙකක් තුනක් දැම්මම හොඳටම ඇති. ඔන්න දැන් මගේ තරු පහේ පැස්ට් එක හදලා ඉවරයි. දැන් මම මේක ලිපෙන් ඉවත් කරගන්නවා. ඔන්න ඉතින් දැන් මගේ පැස්ට් එක හදලා ඉවරයි. දැන් මම රස බලන්න යන්නේ. දැන් ඉතින් රස බලමු. දේශීය හා විදේශීය ආහාර ඉතාම ලේසියෙන් පහසුවෙන් ඔබට ගෙදරදීම හදාගන්න පුළුවන් විදිය මම ඔබට කියා දෙනවා. හැදෙන්න මාත් එක්ක මම ෂෙෆ් කලු.